ඔන්න ඉතින් ඔයාව අදත් සාදරයෙන් පිළිගන්නවා tech.sl වලින් එන අලුත් වීඩියෝ එකකට. ඉතින් අද අපි කතා කරන්න යන්නේ ඔයගොල්ලෝ ගොඩක් ඉල්ලපු ෆ්‍රී ඉන්ටර්නෙට් යන ස්පීඩ්ම මෙතඩ් එකක්. ඉතින් මේකට ඔයා මුලින්ම යන්න ඕනේ වගේ Play Store එකට. Play Store එකට ගිහිල්ලා ඔයා සර්ච් එකක් දාගන්න Cyber V2 කියලා. ඉතින් ඔන්න ඔය විදිහට සර්ච් එකක් දාගත්තට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට cyber yakko tm කියලා එකකින් පබ්ලිෂ් කරපු cyber v2 app එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මේ වෙද්දිත් දන්නවා cyber yakko කියන්නේ ලංකාවේ 100% ලංකාවේ VPN එක. ඉතින් ඔයගොල්ලන්ට කරන් තියන්නේ මේක MB 22ක් වගේ වෙන්නේ. මේක මෙන්න මේ විදිහට install කරගන්න. ඉතින් ඔන්න ඔය විදිහට ඩවුන්ලෝඩ් කරගෙන ඔයගොල්ලන්ට කරන් තියෙන්නේ මේ ඇප් එක ඕපන් කරගන්න. ඉතින් ඊට කලින් මම දැනට මේක ඩවුන්ලෝඩ් කරන්නත් VPN එක පාවිච්චි කරලා තිබ්බේ. මම ඒ VPN එක මේ වෙලාවේ ඒක අයින් කරගන්නවා. ඉතින් අප්ඩේට් එකකුත් ඇවිල්ලා තිනවා. මේක Play Store එකට දාලා බලමු. ඉතින් අප්ඩේට් එකක් පෙන්නන්නේ නැහැ, ගවුලක් නැහැ. ඉතින් දැන් අපි ඩවුන්ලෝඩ් කරගත්ත ඇප්ලිකේෂන් එක මෙන්න මේ විදිහට ඕපන් කරගන්නවා. ඉතින් මේ ප්‍රයිවසි පොලිසි ඕගොල්ලන්ට ඕනනම් කියවද හැකි. ඉතින් ඊට පස්සේ ඕකේ දුන්නාට පස්සේ ඕගොල්ලන්ට මේ සර්වර් මේක වැඩ ගන්න විදිය හොඳට බලා ගන්න පුළුවන්. මේ උපදෙස් සිංහලෙන්මයි තින්නේ. ඕගොල්ලන්ට මේවා කියවලා ඕගොල්ලන් මේක ක්‍රියා කරන විදිය බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට බෑක් බටන් එක එකපාරක් එබුවට පස්සේ ඕගොල්ලන්ට මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට පේනවා ඇති වම් පැත්තේ දකුණු පැත්තේ උඩ ඩොට් තුනක් තියෙනවා. ඒ ඩොට් තුනෙන් get config කියන ඔප්ෂන් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ කරන් දින්නේ මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ පැකේජ් එකට අදාළ V2 config එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ගේ පැකේජ් එක zoom පැකේජ් එක නම් මේ SLT dialog airtel zoom කියන අන්න ඒක කොපි කරගත්ත හැකි. ඉතින් මොබිටෙල් non-stop ලොක්ක තියෙනවා ශ්‍රී මොබිටෙල් Facebook පැකේජ් එක. ඒ වගේම මොබිටෙල් WhatsApp පැකේජ් එක මේකේ බලා ගන්න පුළුවන්. ඉතින් දැන් ඔයගොල්ලන්ට කරන් තියෙන්නේ මෙන්න මේ විදිහට SLT dial ඔයගොල්ලෝ පාවිච්චි කරන එක මෙන්න මේ විදිහට ක්ලික් කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට කොපි කියන ඔයගොල්ලන්ට පේනවා සුදු පාටට කොපි කියලා එකක් තියෙනවා. ඔයගොල්ලන්ගේ පැකේජ් එකට අදාළ එක මෙන්න මේ විදිහට සුදු පාට කොපි කියන එක උඩ ක්ලික් කරලා කොපි කරගන්න. ඊට පස්සේ ආයි බෑක් වෙන්න. බෑක් වෙලා ඔයගොල්ලන්ට පේනවා ඇති ධන ලකුණ. ඉතින් මෙන්න මේ ධන ලකුණ ඔබලා import config from clipboard කියලා ඔයගොල්ලන්ට දෙවැනි ඔප්ෂන් එක බලා ගන්න පුළුවන්. ඉතින් අන්නේ ඔප්ෂන් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඔයාගේ සර්වර් එක මෙන්න මේකට ඇඩ් වෙනවා. ඉතින් ඊට පස්සේ කරන් තියන්නේ ඒක උඩ එක සැරයක් ක්ලික් කළා. ඊට පස්සේ මෙන්න මේ විදිහට කනෙක්ට් බටන් එක දෙන්න මේ ටෝච් එක අයිකන් එකක් වගේ තියෙන බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයා පළවෙනි සැරේට මේක ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ මෙන්න මේ වගේ රික්වෙස්ට් එකක් ඉල්ලනවා. ඉතින් මෙන්න මේක මේ විදිහට ඕකේ කරගන්න. ඕකේ කරාට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති connected tap to check connection කියලා. ඉතින් ඒ වගේම start service කියලාත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් චූටි මැසේජ් එකක් ආවා. ඔය කොළ පාට පල්ලෙහා තියෙන බාර් එක මෙන්න මේ විදිහට ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන්ට ටෙස්ටිං කියලා වින්ඩෝ එකක් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් දැන් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් උඩින් VPN එක කියලා වැල්ලා තිනවා. VPN එක කනෙක්ට් කරලා තින්නේ. ඒ වගේම මෙන්න මේ විදිහට notification bar එකෙත් මෙන්න මේ විදිහට cyber v2 ඒ වගේම පැකේජ් එකේ නම ඔයා ගහපු පැකේජ් එක v2 එක දාපු පැකේජ් එකේ නම. ඉතින් ඔන්න ඔය වගේ විස්තරයක් බලාගත්ත හැකි. ඉතින් අපි බලමු දැන් මේකේ ස්පීඩ් එක කොයි වගේද කියලා. ඉතින් ස්පීඩ් එක බලන්න මං යනවා. ඉතින් ඔන්න ස්පීඩ් එක චෙක් කරන්න අපේ ඇවිල්ලා තිනවා සුපුරුදු ප්‍රසිද්ධ සයිට් එකකට. ඉතින් ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට speed.net speedtest.net සයිට් එක ඇවිල්ලා තින්නේ. ඉතින් දැන් අපි බලමු මේ VPN එකේ ස්පීඩ් එක කොයි වගේද වැඩ කරන්නේ කියලා. ඉතින් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඩවුන්ලෝඩ් ස්පීඩ් එක මෙන්න මේ විදිහට 6.37ක් දක්වා ආවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපිට මේ VPN එක කනෙක්ට් කරලා ස්පීඩ් එක බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් data නැති වෙලාවට මේ වගේ ස්පීඩ් එකක් කියන්නේ ඉතාමත් ප්‍රයෝජනවත් වෙනවා. මොකද ඩවුන්ලෝඩ් කරන්න මේ වගේ ස්පීඩ් එකකින්
ඉතාමත් සුපිරි. ඉතින් යාළුවනේ ඔයගොල්ලෝ තාමත් මාව subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe බටන් එක ඔබලා ඊට අපිට තියෙන bell notification එක all කරලා තියාගන්න. එතකොට මම මේ වගේ වීඩියෝ එකක් ගෙනාපු ගමන් ඔයා ළඟටම ගෙන්න ගන්න පුළුවන්.